වෘත්ති කියන්නේ නැත්තේ? තෝගේ ළමයාට කිව්වා නේද? තෝගේ ළමයා තොර ඉස්නි වොයිස් එක දැම්ම නේද? මල්ලි මේ හුත්ති අනුරාධපුර රැඹේවි. මල්ලි මේ හුත්ති අනුරාධපුර රැඹේවි. මගෙත් එක්ක යාළු වෙලා හිටි ඉස්සරලා. දැන් මේ හුත්ති ඉමෝ එකේ ගිහිලා ගයියාගෙන පකෙක් එක්ක හුත්ත ලීක් කරන් ඉස්සර නෙමෙයි. ඊයේ රෑ වෙනකන් හිටියා. දැන් අද එළිය වැටෙනකොට ඉවරයි. ඒකත් කියන්න. අද පාන්දර ඉවර කරේ සම්බන්ධේ. නෑ නෑ පාන්දර නෙමෙයි, මේ BGSF එක දන්න. මොකද උඹගේ ළමයා හොඳම හුප්පදේ කියලා දුන්නේ ඉතාලි චමියා හොඳේ. උඹ ඒ තරම් කැරි ගොනෙක් කියලා මේ ජාලේ සෝෂල් මීඩියා වල ඒ තරම් කැරි ගොනෙක් කියලා දුන්නා. උඹ ඇමරිකාවේ සෙනියාගේ සල්ලි කාලා කාලා, උඹ ඇමරිකාවේ සෙනියාගේ සල්ලි කාලා කාලා හුත්ති සෙනියාට සාප කරා නේද? මල්ලි මේ ඇමරිකාවේ අපිත් එක්ක හිටපු මේ හුත්තිට උඹ බලපන් DK බයිනවා BGSF බයිනවා. අප BGSF කොටියයි මමයි මනයි DK ඕකේ මේ ජපාන් හිටපු රංකෝචාන් ජපාන් කෙල්ලෙකුත් හිටියා. හොඳේ එතකොට කවුද ඉතින් චෙනි අයියා දුන්නු සල්ලි වලින් තමයි අර කාමරේ හදාගත්තේ. චෙනි අයියා දුන්නු සල්ලි වලින් තමයි අර කාමරේ හදාගත්තේ. මේ හුත්ති මල්ලි එපා එපා උඩට දාන්න එපා. අම්මට හුකන්න උඩ නෙවෙයි කික් අවුට් එකක් ගහන්න, කික් අවුට් එකක් ගහන්න. තේරුණාද? මේ හුත්ති මල්ලි හුත්ත විකුණ විකුණ ගූ කනවා මේකේ. මගෙත් එක්ක යාළුවා ඊට පස්සේ. ආ. ඔය උඩ දාලා තියෙන එයාගේ ෆොටෝ එක තමයි. ආ එහෙමද? මේ මේකේ කීවට කමක් නෑ නේ මේ අනුරාධපුරද? කමක් නෑ ඒ කමක් නෑ කමක් නෑ. මං කැරිම ආදරෙයි. මං කැරිම ආදරෙයි. ඒකනේ. මං අද බැන්නත් හෙට යව්. ඒ වුණාට හුත්ති එක පකෙක් ඉන්නවා. අම්මට හුකන්න කියලා බයින්න ඕනේ. ආ.